ආ පැටියෝ කොහොමද? මල්ලිව ක්ලාස් එකට දාලා එන ගමන්ද? ඔව් බං, ඒ ක්ලාස් එකත් අපේ එකාට හරියන්නේ නෑ වගේ බං. මේ පාරත් ලකුණු අඩුයි, ගෙදරිනුත් බැනුම් අහලා ඉන්නේ ඔය. ඕන්න ඕක තමයි ප්‍රශ්නේ. අපේ නංගිව නම් මං එහෙට මෙහෙට දාන්න ගියේ නෑ මචං. මම 9 වසරේ ඉඳන් ගියේ සජිත් තිවංක සර් ළඟටනේ. ඒ නිසා මං නංගිවත් 6 වසරෙන්ම සර් ළඟට දැම්මා. සර් 6 ඉඳන් 11 වෙනකම්ම කරනවනේ. සර්ගේ තමා මචං අනික මේ පැත්තේ හොඳම රිසල්ට්. සර් මාර හොඳයි. ඔය අනම් මනම් බයිලා කතා නෑනේ. අරයට මෙයාට බනින්නේ නෑ. උගන්වන වැඩේ හරියටම කරනවා. ප්‍රායෝගික ක්‍රියාකාරකම්, හොඳම ටියුට්ස්, මල්ටිමීඩියා වීඩියෝ මේ හැමදේම එක්ක තමා සර් පාඩම කරන්නේ. අපේ නංගිත් මේ සැරේ විභාගෙ ලියලා ටොප් 10 වලටත් ඇවිත් තෑගි සහතිකත් අරන් තිබ්බා. අඩේ එහෙමද මචං? එහෙනම් ඉතින් මං අපේ මල්ලිවත් ඊළඟ දවසේ ඉඳන් යවනවා සර් ළඟට. කොහොමත් ඉතින් කොහේ ගියත් අන්තිමට මචං එන්නම වෙන පන්තිය තමයි සජිත් සර්ගේ විද්‍යාව පන්තිය කියන්නේ. අනිත් එක විභාගෙට 90ට වැඩියෙන් ගන්න 90 ප්ලස් රිවිෂන් වැඩේ තියෙන්නේ සජිත් සර් ළඟ විතරයිනේ. අන්න අලුත් ළමයි දැන් ඉඳන්ම බඳව ගන්නවලු. විද්‍යාව 6 11 ශ්‍රේණි විද්‍යා දේශක සජිත් තිවංක. සයන්සා Mapalagama, Pawara Udugama, Leon academy Vanduramba. විමසීම් 077 143 70 70.